දෙන්නේ අද අපි NSBM Green University. ඒවත් කියනවානේ. අනිවාර්යයෙන්. මොකක්ද අද මේ තියෙන්නේ? දෙවෙනි වරට අපි ඕගනයිස් කරලා තියෙන්නේ. දෙවෙනි පාර්ට් ඕගනයිස් කරා අපි ෆුඩ් ක්ලබ් එකත් එක්කම NSBM එකේ ෆුඩ් ෆ්‍රයිඩේ කියන එක. ඒකේ හැමෝම කට්ටියම දන්න අයට කියලා ඒගොල්ලන්ගේ එක කන්සෙප්ට් අරගෙන ඒගොල්ලන්ගෙන් එක සොසයිටි වලින් ගොඩක් අයගෙන් දානවා කොහොම හරි එක යුනිට් එක ගන්න. දාලා ළමයින්ට කොහොම හරි ෆන් එකක් ගන්නවා වගේ දෙයකට කරන දෙයක් මේකේ. ඒ වගේම ස්පෙෂලි අද අපේ තියෙනවා ග්ලෝබල් විලේජ් එක. අවසරයි. ඔව් අනිවාර්යයෙන්ම. හැමෝටම මේක දෙන්න පුළුවන් දවසේ. දැන් ඉස්සරහට තියෙන බාදිරා මේ පාර ප්ලැටිනම් පාර්ට්නර් NSBM එක. ඒකත් ඉතින් ගෞරවයෙන් මතක් කරන්න ඕනේ. ඕකේ බෙන් ඊළඟ දවසෙත් එන්න NSBM එකට ඉවෙන්ට් එකක් තිබ්බොත්. එනවා යා. කන්න බොන්න තියෙන දවසක් තමයි NSBM එකේ මේ කොයිද රස දවසක් තමයි අද. නෑ මේගොල්ලන්ට මේ ප්‍රොජෙක්ට් එකක් තියෙන මේ ලකුණු දෙන ප්‍රොජෙක්ට් එක චෙෆ් කෙනෙක් කියලා මුලින් චෙක් කරා. මම හිතන්නේ ක්වොලිටි එක තමයි ගොඩක් බලන්නේ මේගොල්ලෝගේ මොනවද වෙන්නේ කියන ක්වොලිටි එක කොහොමද සර්විස් එක ඒවල් එක තමයි මම දන්නේ මේගොල්ලෝ වැඩ කරන්නේ. ඒක බඩවුලක් වෙන්නේ නැහැ. අනිවාර්යෙන් මේ ක්වොලිටි එක හොඳ වෙන්න ඕනේ. මොකද චෙෆ් අනිවාර්යෙන්ම කිව්වා ඇවිල්ලා හොඳම ප්‍රතිතියෙන් තමයි හදලා තියෙන්නේ. ආ චෙක් කරලා ඔක්කොම මම හිතනවා මම දීලම කරපේ කැප් එක තමයි කරේ. වෙන කන්නක ප්‍රශ්නයක් නැහැ ඉතින්. මම සතුටුයි අද බෙන් රවුන්ඩ් විත් බෙන් ඉතින් රැවිලා ඉන්න මම හිතන්නේ මේ ඔක්කොමත් එක බලන්න කාලා දීලා ඔක්කොමත් එක කරලා ඇයි මම හිතන්නේ. අනිවාර්යයෙන්. thank you බෙන්. හරි right.